සුබ දවසක් හැමෝටම. අද මම කතා කරන්න යන්නේ පොදුවේ ඔයාලා හැමෝටම වගේ තියෙන පොදු ප්‍රශ්නයක් ගැන. දැන් අපි මුල් වීඩියෝස් වල කතා කරා පිළිවෙලකට කොහොමද ඔයාගේ එක්සෑම් එකට සාර්ථකව සූදානම් වෙන්නේ කියලා. අද මම තව ගොඩක් වැදගත් දෙයක් එකතු කරනවා. ඔයාගේ මතක ශක්තිය වැඩි කරගන්න. ඔයාට හරියටම ඔයාගේ සටහන ඔයාගේ මතකයේ තියාගන්න පුළුවන් ක්‍රම ගැන අපි කතා කරා. අද මම මේ කතාව තව ටිකක් ඉස්සරහට අරන් යනවා. කොහොමද ඔයාගේ ෂෝට් නෝට් එක හරියට හදාගන්නේ කියලා. ඔයා හිතන්න මෙන්න මෙහෙම. ඔයා දැන් ඔයාගේ හැම සබ්ජෙක්ට් එකකටම හැම විෂයකටම ෂෝට් නෝට්ස් කෙටි සටහන් හදලා ඉවරයි. ඒ කෙටි සටහන් හදන විදියත් ගොඩක්ම වැදගත් වෙනවා ඔයාට ඔයාගේ එක්සෑම් එක සාර්ථක කරගන්න. ඒකට හේතුව තමයි ගොඩක් අය ලේසියට වෙන කෙනෙක් හදපු කෙටි සටහන් අරගෙන ඒව පාඩම් කරනවා. ඒක බොහෝ දුරට අසාර්ථකයි. ඔයාම නෝට් එක බලලා 3-4 පාරක් ඒක කියවලා ඔයාගේ වචනයෙන් ඔයාගේ අත්තකරු වලින් ඔයාගේ ෂෝට් නෝට් එක ඔයා හදනකොට ඔයාගේ මොළයට ඒ සටහන ග්‍රහණය කර ගැනීමේ ප්‍රවණතාවය වැඩි. ඒකට හේතුව තමයි ඔයාම ෂෝට් නෝට් එක හදනකොට ඔයාගේ ඇස් දෙකෙන් තමයි ඔයා බලන කියවන හැම දෙයක්ම ඔයාගේ මොළයට ගන්න. උදාහරණයක් විදිහට ඔයා කවදාවත් ඔයා යන බස් එකේ විස්තර, ඔයා යන shopping center එකේ විස්තර ඔයා කටපාඩම් කරේ නැහැ. කොහොමද ඔයාට ඒව මතක හිටියේ? ඔයාගේ ඇස් වලින් තමයි ගොඩක් දේවල් ඔයාගේ මතකයට ගන්න. ඒ නිසා තමයි ඔයාගේ ෂෝට් නෝට්ස් ඔයාම හදාගන්න ඕනේ කියලා කියන්නේ. වෙන කෙනෙක් හදන කෙටි සටහනක් කොච්චර ඔයා බැලුවත් ඔයාගේ ඔළුවට ඒක යන ඊටකඩ ගොඩක් අඩුයි. ඒ නිසා ඔයාගේ අත්තකරු වලින්ම ඔයා ලස්සනට ඔයාගේ කෙටි සටහන හදන්න ඕනේ. මොකද ෂෝට් නෝට් කරනවා කියන්නේම එක විදිහකට පාඩම් කිරීමක්ම තමයි. ඔයාගේ අත සහ ඇස් දෙක ක්‍රියාත්මක වෙලා ඔයා දෙයක් කරනකොට ඔයාගේ යටි සිත අවදි වෙනවා. ඔයාගේ මොළේ ක්‍රියාකාරීත්වය වැඩි වෙනවා. ඔයා මෙහෙමනම් ඔයාගේ ෂෝට් නෝට්ස් ටික හදාගත්තේ ඔයාට ඔයාගේ වෙලාවෙන් උපරිම ප්‍රයෝජන අරගෙන ඊටම සාර්ථකව ඔයාගේ විභාගයට හොඳ සූදානමක් ඇති කරගන්න පුළුවන්. දැන් ඔයාගේ මූලික අඩිතාලම බේස්මන්ට් ටික දාලා ඉවරයි. ඔයා පාඩම් කරන්න ෂෙඩියුල් එකක් හදාගන්න ඕනේ. එහෙම නැතිව ඔයා එක දිගට මුළු දවසේම පාඩම් කරන්න පටන් ගත්තොත් ඔයාට ඒ කෙටි සටහන් එක දිගට පැය 2-3ක් බලනකොට ඔයාට අර පාඩම් කරන්න මුලින් ඇතිවන උනන්දුව ආශාව ටිකක් අඩු වෙන්න පුළුවන්. ඒක තමයි මානසික ස්වභාවය. ඒ නිසා ඔයා ටයිම්ටේබල් එකක් හදාගන්න ඕනේ. මම ඔයාට අද කියලා දෙනවා කොහොමද ඔයා වගේ විෂයන් වලට අනුව එක දිගට හරිම ආශාවෙන් ප්‍රබෝධයෙන් පාඩම් කරන්න පුළුවන් විදිහට ඔයාගේ ටයිම් ටේබල් එක හදාගන්න කියලා. ඔයාගේ විෂයන් අනුව එක සටහනක් ඔයා පාඩම් කරන්න ඕනේ විනාඩි 45යි. මෙන්න මෙහෙම ඔයා හැම සබ්ජෙක්ට් එකක්ම මාරුවෙන් මාරුවට එකකට විනාඩි 45ක් එන විදිහට ටයිම් ටේබල් එක හදාගන්න ඕනේ. උදාහරණයක් විදිහට ඔයා මෙහෙම හිතන්නකෝ. ඔයා උදේ 8ට සිංහල පාඩම් කරනවා නම් ඔයා 9ට ඉංග්‍රීසි පාඩම් කරන්න ඕනේ. මොකද අපේ මනස කැමති විවිධත්වයට. මෙහෙම ඔයා එකම විෂය එක දිගට පාඩම් කරන්න කියොත් ගොඩක් වෙලාවට ඔයාගේ උනන්දු අඩු වෙන්න පුළුවන්. අපි එකම දෙයක් ලොකු වෙලාවක් කරනකොට ඒක පටන් ගන්නකොට තිබුණ ආශාව, ජවය ටිකෙන් ටික අඩු වෙනවා. ඔයා එකම දේ වුණත් විවිධ වෙලාවන් අනුව පාඩම් කරනවා නම් ප්‍රශ්නයක් නැහැ.
ඔය අද උදේ 10ට බලපු ෂෝට් නෝට් එක හෙට උදෙත් 10ට බලන්න ඕනේ. මෙහෙම එකම වෙලාවට හැමදාම ඔයා එකම සටහන බලනකොට ඔයාට සතියක් යනකොට ඒ කරුණු ඔයාගේ මනසේ හොඳට තැම්පත් වෙනවා. එකම වැඩි වාර ගණනක් ඔයා අහනකොට බලනකොට ඔයාගේ මතකේ ගොඩක් සාර්ථක වෙ කරඳෙනවා. ඒ නිසා තමයි සමහර කරුණු ඔයාට නිතර කියන්නේ. ඔයාට කම්මැලිකමක් දැනුනහම ඔයා නිතර මේ වීඩියෝස් අහන්න. එතකොට ඔයාගේ මනස රීෆ්‍රෙෂ් වෙලා හොඳට පාඩම් කරන්න පුළුවන් මානසිකත්වයක් ඔයාට ඇති වෙයි. ඒ නිසා ඔයා මෙහෙම විවිධත්වයෙන් වගේ ෂෝට් නෝට්ස් බැලුවහම ටයිම් ටේබල් එකකට අනුව ඔයාට ඔයාගේ විභාග බීතිකාව නැති වෙලා හරිම ප්‍රබෝධමත් මනසක් ඔයාට ඇති වෙනවා. මෙහෙම ටික දවසක් යනකොට ඔයාට හිතේ විභාගයකට පාඩම් කරන එක කොච්චර ලස්සනට ආශාවෙන් කරන්න පුළුවන් දෙයක්ද කියලා.